මේ වීඩියෝ එකෙන් ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔයාලගේ ලැප්ටොප් එකට එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකට ෂෙයා කරමු. සාදරයෙන් පිළිගන්නවා මගේ හැමෝම ෆ්‍රී ටෙක් ලංකා YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එක කියලා දෙන්නේ නැහැ ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔයාලගේ ලැප්ටොප් එකට එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකට ෂෙයා කරන්නේ කොහොමද කියලා. ඉතින් අද මම මේ ගෙනල්ලා තියෙන ක්‍රමයේ තියෙන විශේෂත්වය තමයි ඉතින් ඔයාලට මේ ක්‍රමේ යූස් කරන්න ඉතින් කිසිම ඇප්ලිකේෂන් එකක් ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරන්න ඕනෙත් නැහැ. ඒ වගේම තමයි ඔයාලගේ කම්පියුටර් එක Windows 10 නම් කිසිම ඇප්ලිකේෂන් එකක් ඔයාලගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන්නත් ඕනේ නැහැ. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා. ඉතින් මේකෙදි ගොඩක් ෆෝන් වලට මේ පහසුකම ලබා දීලා තියෙනවා මේ ස්ක්‍රීන් ෂොට් පහසුකම. ඒ වගේම තමයි ඉතින් සමහර ෆෝන් වලට නැති වෙන්න පුළුවන්. ඉතින් නැති ෆෝන් වලට විතරක් වෙනම පොඩි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. ඉතින් ඒකත් MB 5ක් වගේ වෙන්නේ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ ඇප්ලිකේෂන් එකත් මම යූස් කරලා බැලුවා. ඒ ඇප්ලිකේෂන් එකේ කිසිම වෝටර්මාර්ක් එකක් වගේ නැහැ. ඉතින් මම අද ගෙනල්ලා තියෙන ක්‍රමේ කිසිම වෝටර්මාර්ක් එකක් නැහැ. ඒ වගේම තමයි ඉතින් ඔයාලා කම්පියුටර් එකෙත් ඒ මම අද ගෙනල්ලා තියෙන ඇප්ලිකේෂන් එක නැත්තම් විතරක් ඒක ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට Google එකේවත් Chrome එකේවත් නේ සර්ච් කරලා ගන්න තියෙන. ඉතින් ඔයාලගේ settings වලින්ම ඔයාලට හදා ගන්න පුළුවන් මේ application එක. ඉතින් අපි වැඩි වෙලා කතා කරන්න නැතුව වීඩියෝ එකට යමු. ඉතින් හරි ඉතින් අපි ඉස්සෙල්ලාම අපේ කම්පියුටර් එකෙන් කරන්න තියෙන setup ටික කරලා ඉවර කරමු. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලගේ Windows 10 නම් තියෙනවා ඔයාලගේ කම්පියුටර්. ඉතින් ඔයාලගේ Windows 10 එකට ඉතින් එන්න ඕනි මෙන්න මේ ඇප්ලිකේෂන් එක බොහෝ දුරට එනවා. ඉතින් මෙන්න මේක ඔයාලා කනෙක්ට් කියලා ඇප්ලිකේෂන් එකක් මේ බලන්න පුළුවන්. C එකේ තියෙන කනෙක්ට් කියලා ඇප්ලිකේෂන් එකක් ඔයාලා ස්ටාර්ට් එකට යන්න ටිකක් පහළට යද්දී ඔයාලා බලන්න පුළුවන් C එක යටතේ කනෙක්ට් කියලා ඇප්ලිකේෂන් එකක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලා මේ රිසර්ච් කරලා ගන්නත් පුළුවන්. කනෙක්ට් කියලා සර්ච් කරලා CONNECT කියලා සර්ච් කරලා මේ දේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් හදිසියෙවත් ඔයාලගේ කම්පියුටර් එකේ මේ ඇප්ලිකේෂන් එක නැත්නම් මේක ඉන්ස්ටෝල් කරන හැටිත් මම මේ දේ කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මේක වෙබ් බ්‍රවුසර්ස් වලින් ඉන්ස්ටෝල් කරගන්න බෑ. ඉතින් ඔයාලා මේක ඔයාලගේ settings වලින් ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා start එකට යන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට setting icon එකක් තියෙනවා. ඔයාලා අන්න ඒකට යන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාලා කෙලින්ම settings වලට ගියත් හරියි. ඉතින් මම මේ විදිහට settings වලට යනවා. ඉතින් settings වලට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට apps කියලා එකක් තියෙනවා. අන්න ඒකට ඔයාලා එකපාරක් click කරන්න. ඉතින් ඒකට click කරලා පස්සේ ඔයාලා කෙලින්ම යන්නේ මේ විදිහට apps and features කියලා එකකට. ඉතින් අන්න ඒක ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට apps and features කියන එක යටතේ manage optional features කියලා මෙන්න මේ විදිහට නිල් පාට එකක් තියෙනවා. manage optional features කියලා. අන්න ඒකට ඔයාලා එකපාරක් click කරන්න. ඉතින් මම මේ විදිහට අන්න ඒකට එකපාරක් click කරනවා. ඉතින් ඒකට click කරලා පස්සේ මේ වගේ interface එකක් open වෙයි. ඒකේ ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට add feature කියලා එකක් තියෙනවා. අන්න ඒකට එකපාරක් click කරන්න. ඉතින් එතකොට මේ වගේ තව list එකක් ඔයාලට බලන්න පුළුවන්. ඒකේ පහළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට W එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් wireless display කියලා තියෙනවා. ඔයාලගේ connect කියන application නැත්තම් විතරයි මේ හරියේ wireless display කියලා පෙන්වන්නේ. දැන් මගේ connect කියන application එක මම කලින් install කරන් තියෙන හින්දා මගේ මේකේ connect wireless display කියලා පෙන්වන්නේ නැහැ. ඔයාලගේ connect කියන application ඔයාලගේ computer එකේ නැත්තම් ඔයාලා search කරලා තිබ්බේ නැත්තම් මේ හරිය ඔයාලට පෙන්නයි wireless display කියලා එකක්. අන්න ඒකට ඔයාලා එකපාරක් click කරන්න. ඉතින් දැන් මම උදාහරණයක් විදිහට මේක හිතා ගන්න ඔයාලා wireless display කියලා මේ Windows storage management කියන එක මම උදාහරණයක් විදිහට ගන්නවා wireless display කියන එකට. ඉතින් ඔයාලා මේ විදිහට wireless display එකට එකපාරක් click කරලා පස්සේ ඔයාලට මේ හරිය බලන්න පුළුවන් install කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකට ඔයාලා එකපාරක් click කරන්න. ඉතින් දැන් මම ඒකට click කරන්න යන්නේ නැහැ. ඉතින් ඒකට click කරලා පස්සේ ඔයාලගේ computer ඔටෝම මේ application එක install වෙනවා. ඉතින් ඒක install වුණාට පස්සේ ඔයාලට මේ හරියේ start එකට ගිහලා connect කියන application එක open කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට connect කියන application එක open කරන්න යන්නේ. ඉතින් open කරන්න කලින් විශේෂ දෙයක් කියන්න ඕනේ. ඉතින් ඔයාලා මතක ඇතුව ඔයාලා computer එක router එකකට connect කරලා තියන්න ඕනේ. ඉතින් මේ router එක ඔයාලගේ phone එකයි computer එකයි දෙකම ඒ router එකට තමයි connect කරලා තියන්න ඕනේ. ඉතින් ඒ කිව්වේ ඉතින් කෙටියෙන්ම කිව්වොත් මේ ඔයාලා phone එකයි computer එකයි එකම wifi connection එකකින් connect කරලා තියන්න ඕනේ. ඉතින් දැන් මගේ connect කරලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම මෙතන connect කියන application එක open කරනවා. ඉතින් connect කියන application එක open කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි computer එකෙන් කරන් තියෙන setup එක කරලා ඉවරයි. දැන් අපිට තියෙන ඉතින් phone එකෙන් setup කරන්න. ඉතින් අපි දැන් phone එක පැත්තට යමු. හරි ඉතින් ඔයාලා phone එක ගත්තට පස්සේ ඉස්සෙල්ලාම උඩින් මෙන්න මේ විදිහට ඔයාලා drag කරලා ගන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන් මේ හරියේ cast mirror share එහෙම නැත්නම් mirror screen එහෙම නැත්නම් cast mirror ඒ වගේ මොකක් හරි එකක් ඔයාලගේ තියෙන්න පුළුවන් මෙන්න මේ හරියේ. අන්න ඒකට ඔයාලා එකපාරක් ක්ලික් කරන්න. එහෙම එකක් තිබෙන්නේ නැත්නම්
ඔයාලා යන්න ඔයාලගේ settings වලට ඉතින් settings වලට ගිහලා ඔයාලා setting වල search කරන්න cast කියලා CAST. ඉතින් එහෙමත් ආවේ නැත්නම් ඔයාලා mirror share කියලා search කරන්න. ඉතින් එහෙමත් ආවේ නැත්නම් ඔයාලා screen share ඒ වගේ ටිකක් search කරලා බලන්න. ඉතින් share screen cast mirror ඒ වගේ ටිකක් search කරලා බලන්න. ඉතින් දැන් මගේ මේකට mirror share කියලා තමයි තියෙන්නේ. ඉතින් මම මේකට settings වලින් එළියට ගිහිල්ලා මෙන්න මේකට උඩ ඔයාලට පේනවා ඉතින් මේ හරිය mirror share කියලා එකක් තියෙනවා. ඉතින් අන්න ඒකට මම එකපාරක් ක්ලික් කරනවා. ඉතින් අන්න ඒකට ක්ලික් කරලා පස්සේ ඔයාලට පේන්නේ දැන් ඉතින් අපේ රවුටර් එකට කනෙක්ට් කරලා තියෙනවා මම ෆෝන් එක ලැප් එක දෙකම එකට. ඉතින් ඔයාලා එතකොට ඔයාලා මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ හරියදී searching for device කියලා search වෙනවා. ඒක search වුණාට පස්සේ ඔයාලට ඔයාලගේ computer එක මෙතන පෙන්නනවා. ඉතින් දැන් මගේ computer එක මේ හරිය පෙන්නනවා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ ඔයාලගේ මේ ෆෝන් එකේ share screen පහසුකම නැත්තම් මම ඒකටත් අද ක්‍රමයක් ගන්නලා තියෙනවා. අන්න ඒ ක්‍රමේ ඔයාලා තව ටිකක් වීඩියෝ එක ඉස්සරහට skip කරලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මේ ක්‍රමෙත් පොඩ්ඩක් බලා ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට දැන් කම්පියුටර් එක පෙන්නනවා මේ හරිය ඔයාලා කම්පියුටර් එක පාරක් ක්ලික් කරන්න. ඉතින් එතකොට connecting to desktop කියලා මේ විදිහට connect වෙනවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් අපේ කම්පියුටර් එකටයි ෆෝන් එකයි මේ විදිහට connect වෙලා අපේ ෆෝන් එකේ screen එක කම්පියුටර් ගිහිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ delay එක තියෙන්නේ පොඩි තප්පරයක වගේ වෙනසක් තප්පරයට වඩා අඩු ප්‍රමාණයක්. ඒ කියන්නේ දැන් අපි මොකක් හරි අපේ ෆෝන් එකේ මොකක් හරි action එකක් ගත්තොත් ඒ කියන්නේ මොකක් හරි දෙයක් කරොත් ඒක අපේ ලැප් එකෙන් පේන්නේ එහෙම නැත්නම් අපේ කම්පියුටර් එකෙන් පේන්නේ යන්නේ තප්පරයකටත් වඩා අඩු කාල ප්‍රමාණයක්. ඉතින් ඒක වගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එකත් එක්ක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් දැන් මගේ කනෙක්ෂන් එක ඉතින් SLT fiber ඒ හින්දා මගේ එක ගොඩක් ස්පීඩ් මේ විදිහට වැඩ කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට හැමදේම වගේ share වෙනවා අපේ screen එකේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේක නවත්තන්න පුළුවන්. මේ දරාපා උඩට යන්න ඔයාලා මේ දර ඉස්සෙල්ලා ක්ලික් කරපු cast කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එහෙම නැත්නම් මේ වගේ මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා නම් අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් හරි ඉතින් ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එකක් තියෙනවා. ඉතින් ඒකේ ඔයාලට යට බලන්න පුළුවන් disconnect කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔයාලා එකපාරක් ක්ලික් කරන්න. ඉතින් එතකොට අපේ කම්පියුටර් එකයි ෆෝන් එකයි disconnect කරගන්න පුළුවන් මේ විදිහට screen share කරන එකෙන්. ඉතින් ඔයාලට පේන්නේ නැති දැන් ඉතින් disconnect කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ අපේ කම්පියුටර් එකයි ෆෝන් එකයි disconnect වෙලා ගියා. හරි ඉතින් ඒක disconnect වුණාට පස්සේ දැන් මම ඊළඟ ක්‍රමයට යන්නම්. ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එකේ මේ cast කියන පහසුකම් ෆෝන් එකකින් ඇවිල්ලා නැත්තම් කොහොමද මේක කරන්න කියලා. ඉතින් බොහෝ දුරට මේක හැම ෆෝන් එකකටම වගේ එනවා. හින්දා ඔයාලා පොඩ්ඩක් search කරලා බලන්න. ඇවිල්ලා තිබ්බේ නැත්තම් ඔයාලා Google Play Store එකට යන්න. ඊට පස්සේ ඔයාලා search කරන්න මේ විදිහට cast කියලා CAST කියලා. එතකොට ඔයාලට මෙතන තුන්වෙනිට බලන්න පුළුවන් app එකක් තියෙනවා screen mirroring කියලා. ඉතින් අන්න ඒක උඩ ඔයාලා එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ application එක install කරගන්න. ඉතින් දැනට මම install කරලා තියෙන්නේ. මම පහළ description එකෙත් මේ application එකේ link එක දාලා තියනවා. ඉතින් ඒක install කරලා ඉවරලා ඔයාලා මේ application එක open කරගන්න. ඉතින් open කරද්දී බොහෝ දුරට ඔයාලගෙන් මොකක් හරි දෙයකට permission ඉල්ලන්න පුළුවන් ෆෝන් එකකින්. ඉතින් ඔයාලා ඒකට allow දෙන්න. ඉතින් මගේ නම් ඉල්ලුවේ නෑ. මම මේ application එක open කරද්දී first time ඉතින් ඉල්ලුවේ නෑ. ඉතින් හරි දැන් application එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. ඒකේ ඔයාලට පේන ඇති select TV කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඔයාලා share කරන්න යන TV එකට නෙවෙයි කිසි ප්‍රශ්නයක් නැහැ. ඒත් ඔයාලා select TV කියන එක දුන්නාට පස්සේ ඔයාලගේ computer එකේ screen එක share වෙනවා. ඉතින් ඒක කරන්නත් ඔයාලගේ internet connection ඉස්සෙල්ලාම බලන්න එකම router එකෙන්ද connect වෙලා තියෙන්නේ කියලා. ඒකම router එකෙන් නම් connect වෙලා තියෙන්නේ. ඔයාලා මෙතන select TV කියන එක උඩ එකපාරක් click කරන්න. ඉතින් එතකොට ඔයාලගේ ad එක play වෙයි. ad එක play වෙලා ඉවරනට පස්සේ ඔයාලා මේ විදිහට ඒක close කරගන්න. එතකොට ඔයාලට පේනවා ඉතින් මේ හරිය මගේ දැන් කම්පියුටර් එක පෙන්නනවා. ඔයාලගේ පෙන්නන්නේ නැත්තම් ඔයාලා මේ හරිය මේ උඩ තිත්තුන උඩ එකපාරක් click කරන්න. ඉතින් ඊට පස්සේ මේ wireless display කියන එකට ටික් එක අයින් කරලා නම් තියෙන්නේ. ඔයාලා ඒකට ටික් එකක් දාගන්න. ඉතින් ඒ වගේම තමයි මෙතනදී අපේ කම්පියුටර් පෙන්නන්නේ අපේ කම්පියුටර් එකෙන් කනෙක්ට් කියන ඇප්ලිකේෂන් එක ඕපන් කරලා තිබ්බොත් විතරයි. ඉතින් හරි ඒක ඔයාලා මේ විදිහට ටික් එක දාගන්න. ඉතින් දාලා ඉවරලා ඔයාලා කම්පියුටර් එක පෙන්නනවා නම් මේ විදිහට ඒක උඩ ඔයාලා එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මේ විදිහට කනෙක්ටිං කියලා වැටලා කනෙක්ටඩ් කියලා වටනවා. ඉතින් ඒතර ඔයාලට පේනදී අපේ කම්පියුටර් එකේ අපේ ස්ක්‍රීන් එක ෂෙයා වුණා. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ පොඩි ප්‍රශ්නයකට තියෙන. ඉතින් මේකේ ඩිලේ එක පොඩ්ඩක් වැඩි. තප්පර දෙකක් වගේ අතර ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ ඩිලේ එක ඒ කියන්නේ දැන් අපේ ඉස්සෙල්ලා මේකේ ෆෝන් එකට ආපු ක්‍රමෙන් අපි මේක කරද්දි ඉතින් මේකේ ඩිලේ එක තිබ්බේ තප්පරයටත් වඩා අඩු ප්‍රමාණයක්. ඉතින් අපි මේ ඇප්ලිකේෂන් එක කරද්දි ඉතින් මේකේ පොඩ්ඩක් ඩිලේ එක වැඩි. තප්පර දෙකක් තුනකට වගේ ඩිලේ එක යනවා. ඉතින් මම දැන් කියලා දෙන්නම් මේකත් කොහොමද ස්ටොප් කරන්න කියලා. මේක ස්ටොප් කරන්න ඔයාලා කරන්න තියෙන ඔයාලගේ ෆෝන් එකේ ඉස්සෙල්ලාම අර ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඒක ඕපන් කරාට පස්සේ ඔයාලට
පස්සේ ආපහු මෙන්න මේ වගේ එකක් එයි. ඉතින් ඒකේ ඔයාලා ආපහු select TV යන්න ඉතින් ඒතකොට ඔයාලා පෙයි ඔයාලගේ මෙතන desktop එකට connect කරලා තියෙන්නේ කියලා අන්න ඒක disconnect කරන්න ඔයාලට කරන්න තියෙනවා. ආපහු tick තුනට එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ wireless display කියන එකට tick එක අයින් කරන්න. ඉතින් ඒතකොට අපි එකෙන් disconnect වෙලා යනවා. ඉතින් දැන් මම මේ විදිහට ඒක tick එක අයින් කරනවා. ඉතින් දැන් අපි ඒක disconnect වෙලා ගියා. හරි ඉතින් ඒක disconnect වුණාට පස්සේ ඔයාලට මේ ඇප්ලිකේෂන් එක ක්ලෝස් කරලා දාන්න පුළුවන්. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අද මම මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ටික තමයි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා කරනවා ලයික් කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ මේ නොදන්න අයුරු දැනගන්න මේ වටින වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තමයි ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට තියෙන bell icon එක click කරලා තියන්න. ඉතින් එතකොට ඔයාලට මම වීඩියෝ දාපු ගමන් ඔයාලගේ phone එකට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි මගේ Facebook page එක like එකක් දාන්න, මම Instagram follow කරන්න, මම පහළ description එකේ link එක දාලා තියනවා. ඉතින් තවත් මේ වගේ දැනුම් පිරිච්ච වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නවා free Lanka YouTube channel එක. සමගින්